අපේ ආදරණීය චන්ද්‍රසේන තලංගමයන් ඔහුව කැඳවාගෙන එන්නේ ඔහුගේ ජීවිතේ ලොකුම ශක්තිය වුණ තලංගම මහත්මිය. පොඩි ප්‍රශ්න ටිකක් අහන්නම් කියලා හිටියා. කලාකරුවෙක් එක්ක ජීවිත කාලයක් ගෙවනවා කියන්නේ මොන වගේ අත්දැකීමක්ද? නිහතමානී කලාකාරයෙක්, ඉවසිලිවන්ත කෙනෙක්, බොහොම සුන්දර අත්දැකීමක් මේ ජීවිතේ. කම්පා නොවී ජීවත් වෙන විදිහ මට කියා දුන්නේ මෙයා තමයි. චරිත පුතාට පොඩි කතාවක් කියන්න හිතුණා. පුතේ නිතරම අවදියෙන් ඉන්න. අඳුරට බිරි වෙන්න එපා. මිනිහෙක් අඳුර දකින්න ඕනේ සදහටම ඇස් පියාගත්ත දාට.